Hi everyone, how are you doing today? I think you're great. Okay, today let me give you a nice pattern, right? ලස්සන pattern එකක්. අපි කියනවා මම යන්නයි හිටියේ, මම කන්නයි හිටියේ, මම බොන්නයි හිටියේ, මම ඔයාට කෝල් එකක් කරන්නයි හිටියේ, right? මම අද පාඩම් කරන්නයි හිටියේ, මම උයන්නයි හිටියේ. අපි ඕන තරම් කියනවා, right? How to say? ගොඩක් ලේසි. Was to විතරයි දාන්න තියෙන්නේ. I was to go. මම යන්නයි හිටියේ. මම කන්නයි හිටියේ. I was to eat, right? මම ඔයාට කෝල් එකක් ගන්නයි හිටියේ. I was to call you. මම ඔයාට කෝල් එකක් ගන්නයි හිටියේ. මම අද එන්නයි හිටියේ. I was to come. මම ඔයාට ආරාධනා කරන්නයි හිටියේ. I was to invite you. බලන්න කොච්චර ලේසිද කියලා. Subject was to verb එක, right? Okay guys, you try your new sentences and comment below. පහළ කමෙන්ට් කරන්න ඔයා දන්න තවත් වාක්‍ය දාලා වචන දාලා ලස්සන sentences හදන්න. තවත් එකක් අපේ YouTube channel එක subscribe කරන්න, right? English Power Boost. ඒ තුලින් මේ was to, am to, are to, were to ගැන ගොඩාක් ලස්සනට හඳුන්වා දෙන පාඩම් මාලාවක් ඉදිරියේදී යනවා. ඉතින් ඔයාලට ගොඩක් ඉගෙන ගන්න පුළුවන්. Okay guys, see you in the nice next video. Okay, bye bye.